සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාගේ TikTok app එකට ඩාර්ක් මෝඩ් දාගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා TikTok app දෙකටම ඩාර්ක් මෝඩ් දාගන්න විදිය ගැන. එහෙනම් අපි මුලින්ම බලමු ඔරිජිනල් TikTok app එකට ඩාර්ක් මෝඩ් දාගන්නේ කොහොමද කියලා. ඒකට ඔයා කරන්න ඕනේ ඔයාගේ TikTok app එක මෙන්න මේ විදියට ඕපන් කරගන්න එක. ඕපන් වුණාට පස්සේ ඔයා මෙන්න මේ පල්ලෙහායින් තියෙන ප්‍රොෆයිල් අයිකන් එක උඩ ටච් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ උඩ තියෙන මෙනු අයිකන් එක උඩ ටච් කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන settings and privacy කියලා තියෙන ඔප්ෂන් එක. අන්න ඒක උඩ ඔයා ටච් කරගන්න ඕනේ. හරි යාළුවනේ දැන් ඔයාට මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් දැන් ඔයාට පුළුවන් ලයිට් මෝඩ් එකෙන් තියෙන ඔයාගේ TikTok app එක මෙන්න මේ විදිහට ඩාර්ක් මෝඩ් එකට හරව ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන ඔප්ෂන් එක. ඉතින් මේක ඔන් කරපුවාම වෙන්නේ අපේ ෆෝන් එකේ ඩාර්ක් මෝඩ් ඔන් කරලා තියෙද්දි ඒක ඔටෝම TikTok එකට වැටෙන එක. ඉතින් ඔයාට කැමති නම් මේක ඔන් කරලා තියාගන්නත් පුළුවන් එහෙම නැත්නම් ඔෆ් කරලා තියාගන්නත් පුළුවන්. හරි යාළුවනේ දැන් මං ඔයාලට කියලා දෙන්නම් TikTok Lite app එකට කොහොමද ඩාර්ක් මෝඩ් දාන්නේ කියලා. ඉතින් ඒක කරන්න නම් මෙන්න මේ විදිහට ඔයාගේ TikTok Lite app එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඕපන් වුණාට පස්සේ ඔයා මෙන්න මේ පල්ලෙහායින් තියෙන ප්‍රොෆයිල් අයිකන් එක උඩ ටච් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ උඩ තියෙන ඩොට් තුන උඩ ටච් කරලා කලින් වගේම settings and privacy කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ display and accessibility කියලා තියෙන ඔප්ෂන් එක. අන්න ඒක උඩ ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට ලයිට් මෝඩ් එකෙන් තියෙන ඔයාගේ TikTok app එක ඩාර්ක් මෝඩ් එකට හරව ගන්න. හරි ඉතින් යාළුවනේ මෙතනදිත් ඔයාට බලා ගන්න පුළුවන් අර කලින් තිබුණා වගේ ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේකෙනුත් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ ඩාර්ක් මෝඩ් ඔන් කරලා තියෙද්දි ඒක ඔටෝම TikTok එකට වැටෙන එක. ඉතින් මේක ඔයාට කැමති විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ TikTok එකට ඩාර්ක් මෝඩ් දාගන්නේ. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න.